අපේ සිහින YouTube channel එකට ඔයගොල්ලෝව ආදරයෙන් පිළිගන්නවා. අද අපි chicken shawarma හදමු. shawarma කියන්නේ මැද පෙරදිග රටවල් වල සාම්ප්‍රදායික ආහාරයක්. ගොඩක් වෙලාවට මේ රටවල් වල වීදි ආහාරයක්. ඒ කියන්නේ ස්ට්‍රීට් ෆුඩ් එකක් විදියටත් මේ shawarma හදනවා. shawarma එකක් කෑවොත් තව එකක් කන්න හිතෙනවමයි. ඒ තරමටම shawarma හරිම රසයි. මේ shawarma ඕනම මස් ජාතියකින් හදන්න පුළුවන්. ට්‍රැඩිෂනල් විදිහට shawarma හදන්නේ එළු මස්, බැටළු මස් වලින් තමයි. අද මම හදන්නේ chicken shawarma. උදේට එහෙම නැත්නම් රාත්‍රියේ ආහාරයක් විදිහටත් එහෙමත් නැත්නම් හවස තේ වලට උනත් අපිට මේ shawarma හදාගෙන රස විඳින්න පුළුවන්. හරිම විදියට හදනවා නම් shawarma කියන්නේ හරිම පෝෂ්‍යදායක කෑමක්. එහෙනම් අපි බලමු මේ වගේ රසම රස ඒ වගේම ගුණදායක shawarma හදන්න අපිට මොනවද අවශ්‍ය කරන්නේ කියලා. shawarma වල chicken එක හදන්නේ වෙනස්ම විදියකට. හොඳට පදම් කරගත්තු කටු නැති chicken ලොකු කොටස් shawarma machine එකක මැද තියෙන මේ කූරට සෙට් කරලා ඒ ඔක්කොම chicken ටික තද වෙන්න හදා ගන්නවා. ඊට පස්සේ machine එක වැඩ කරනකොට chicken ටික දාලා හදාගත්තු මේ කෝන් එක වගේ කොටස හිමීට වටේට කරකිනවා. එතකොට තමයි chicken ටික cook වෙන්නේ. අපිට ගෙදරදිත් මේ රසටම chicken ටික හදාගන්න පුළුවන්. මුලින්ම chicken කටු නැතුව ග්‍රෑම් 250ක් විතර අරගෙන ඒකට ලුණු ටිකක්, සියඹලා යුෂ ටිකක් එකතු කරලා වතුර චූට්ටක් දාලා තඹ ගන්න. ඊට පස්සේ මේ විදිහට තීරු වගේ පොඩියට කඩා ගන්න. දැන් භාජනයක් ලිපේ තියලා ඒක හොඳට රත් වුණාම ඒකට තෙල් මේස හැඳි එකහමාරක් විතර එකතු කරගන්න. දැන් අපි තඹලා පොඩියට කඩාගත්තු chicken ටික රත් වෙච්ච තෙල් ටිකට එකතු කරගන්න. දැන් කහ තේ හැඳි කාලක්, ගම්බිරිස් තේ හැඳි එකක්, ගරම් මසාලා තේ හැඳි 3 කාලක්, බැදපු 3-5 කුඩු තේ හැන්දක්, මිරිස් කුඩු තේ හැඳි එකක් එකතු කරලා හොඳට මිශ්‍ර කරගන්න. ඔයගොල්ලෝ කැමති නම් මේ වෙලාවේදී මීකිරි මේස හැඳි දෙකක් විතර එකතු කරන්න පුළුවන්. දැන් මේ chicken ටික විනාඩි 10ක් විතර අඩු ගින්දරේ හොඳට ටෙම්පරාදු කරගන්න. මේ විදිහට හොඳට ටෙම්පරාදු වුණාම ලිප ඔෆ් කරගන්න. දැන් කැරට් ගෙඩියක් මේ විදිහට පොඩියට ග්‍රේට් කරලා එහෙම නැත්නම් ගොඩාක් පොඩියට කපාගෙන බෝල් එකකට දාගන්න. ලොකු තක්කාලි ගෙඩියකුත් මේ වගේ තීරු කපාගෙන ඒකත් මේ බෝල් එකටම දාගන්න. ලීක්ස් කොළ ටිකකුත් මේ වගේ පොඩියට කපාගෙන ඒකත් මේ බෝල් එකටම දාගන්න. දැන් පොඩි ගෝවා ගෙඩියකින් භාගයක් විතර හොඳට හොදලා අරගෙන මේ වගේ තරමක් ලොකුවට කපාගෙන ඒකත් මේ බෝල් එකටම එකතු කරගන්න. දැන් ගර්කින් ගෙඩි දෙකක් විතර මේ වගේ හීනි රවුම් කපලා ඒකත් මේ බෝල් එකටම එකතු කරගන්න. ඔයගොල්ලන්ට ගර්කින් නැත්තම් පිපිඤ්ඤා ගෙඩියක මැද කොටස නැතුව වටේ ටික ඒ කියන්නේ සුදු පාට කොටස හීනියට කපලා අරගන්න. දැන් ලුණු තේ හැඳි කාලක්, ගම්බිරිස් කුඩු තේ හැඳි භාගයක් එකතු කරලා ඔක්කොම ටික එකට හොඳට මිශ්‍ර කරගන්න. මේ ඔක්කොම හොඳට මිශ්‍ර වෙන්න මේ වගේ හොඳට කලවම් කරගන්න. මේ තියෙන්නේ හොඳට මිශ්‍ර වෙච්ච ලොලු ටික. මේ තියෙන්නේ ටෝටියා රැප් එක. ඔයගොල්ලන්ට මේක සුපර් මාකට් එකෙන් ගන්නත් පුළුවන්. එහෙම නැත්නම් මේ රැප් එක ගෙදරදී හදා ගන්න උනත් පුළුවන්. පාන් පිටි වලට තෙල්, ලුණු, බේකින් පවුඩර් එකතු කරලා තමයි මේ රොටිය ගෙදරදීම හදාගන්නේ. ඔයගොල්ලන්ට මේ ටෝටියා රැප් එක නැත්තම් නාන්, පීටා බ්‍රෙඩ්, ෆ්ලැට් බ්‍රෙඩ් එහෙමත් නැත්තම්
චපාති රොටිය වුණත් මේ වෙනුවට පාවිච්චි කරන්න පුළුවන්. මේ ටෝටියා රැප් එක මං ෆ්‍රිජ් එකේ අධිශීතකරණයේ දාලා තිබ්බ නිසා මම මේ පැයකට විතර කලින් තමයි එළියට ගත්තේ. දැන් පෑන් එකක් ලිපේ තියලා ඒ පෑන් එක රත් වෙනකොට අපි ටෝටියා රොටි එකක් එකට දාගමු. දැන් විනාඩියක් විතර තියලා අනිත් පැත්ත හරව ගන්න. ඒ පැත්ත තප්පර 30ක් විතර කුක් වුණාම ඇති. මේ වගේ අපිට ෂවර්මා ඕන ප්‍රමාණයට ටෝටියා රැප් ටික හදාගන්න. ඒ කියන්නේ ෂවර්මා 5ක් හදනවා නම් ටෝටියා රැප් 5ක් හදාගන්න. එහෙමනම් දැන් අපි රසම රස ෂවර්මා හදමු. අපි හදාගත්තු ෂවර්මා රොටියක් මේ විදිහට පිඟානක් උඩින් හරි ට්‍රේ එකක් උඩින් හරි තියාගන්න. දැන් මුලින්ම කරන්න ඕනේ මේ රොටිය උඩින් තහිනි සෝස් ටිකක් දාගන්න එක. මේක ගොඩාක් ගුණදායක සෝස් එකක්. තලයට වලින් තමයි මේ සෝස් එක හදන්නේ. ඔයගොල්ලන්ට තහිනි සෝස් එක නැත්තම් ඒක ගැන හිතන්න එපා. ඒක නැතුව වුණත් මේ ෂවර්මා හදාගන්න පුළුවන්. එහෙමත් නැත්තම් ඔයගොල්ලන්ට පුළුවන් යෝගට් සෝස් එකක් ගෙදරදිම හදාගන්න. හරිම ක්‍රමය තමයි තහිනි සෝස් එකක් පාවිච්චි කරන එක. ඒත් ගොඩක් වෙලාවට අරාබි රටවල් වල වුණත් මේ තහිනි සෝස් එක වෙනුවට මයොනේස් තමයි පාවිච්චි කරන්නේ. ඒක නිසා ඔයගොල්ලන්ටත් මේකට ආදේශිකයක් විදියට මයොනේස් පාවිච්චි කරන්න පුළුවන්. මයොනේස් වලට කැමති නැත්නම් ක්‍රීම් චීස් උනත් පාවිච්චි කරන්න පුළුවන්. තහිනි සෝස්, මයොනේස්, එහෙම නැත්නම් ක්‍රීම් චීස් මේ ඕනම දෙයක් මේ රැප් එක පුරාවටම ගාගත්තට පස්සේ රැප් එකේ මැදට අපි හදාගත්තු එළවලු මිශ්‍රණයෙන් ටිකක් තියාගන්න. ඊට පස්සේ අපි කලින් හදපු චිකන් මික්ස්චර් එකෙන් ටිකකුත් තියාගන්න. දැන් චිලි සෝස් ටිකක් හරි තක්කාලි සෝස් ටිකක් හරි මේ චිකන් එක උඩින් දාගන්න. දැන් මස්ටර්ඩ් පේස්ට්. ඒ කියන්නේ අබ තවරමුක ටිකකුත් මේක උඩින් දාගන්න. ඔයගොල්ලන්ට මේ අබ පේස්ට් එක ගෙදර නැත්නම් අබ තේ හැන්දක් විතර විනාකිරෙන් අඹරලා අරගන්න. දැන් බැදපු පොටේටෝ චිප්ස් ටිකකුත් මේක උඩට එකතු කරගන්න. ඔයගොල්ලන්ට ගෙදරදිම අර ගෙඩියක් කපලා තම්බලා බෙද ගන්නත් පුළුවන්. දැන් සලාද කොලයක් උඩින් තියලා මේ විදිහට රැප් එක ඔතාගෙන රැප් එකේ පිටුපස කොටස ටිෂු එකකින් එහෙම නැත්නම් ඔයිල් පේපර් එකකින් මේ විදිහට ඔතා ගන්න. ඊට පස්සේ මේ විදිහට ටූත් පික් එකක් ගහලා රැප් එක හොඳට තද වෙන්න රඳව ගන්න. මම තව ෂවර්මා එකක් හදන විදිය ඔයගොල්ලන්ට පෙන්නන්නම්. තව ඔයගොල්ලන්ගේ ගෙදර පිකල්. ඒ කියන්නේ විනාකිරි දාපු එළවලුවක්. කැරට්, රාබු, ගස්ලබු, ලූණු මේ වගේ ඕනම එළවලුවකින් පොඩි කෑලි දෙක තුනක් මේ ෂවර්මා එක ඇතුළට දාගන්නත් පුළුවන්. එහෙම නැත්නම් ෂවර්මා එක කන වෙලාවට මේ පිකල් ටිකකුත් එක්ක කෑමට දෙන්න. මේක කනකොට ඒ වගේ පිකල් රසක් එනකොට අපේ මේ ෂවර්මා එකේ රස තවත් වැඩි වෙනවා. මේ ෂවර්මා එකේ චිකන් එකයි එළවලු සැලඩ් එකයි රෑට හදලා තිබ්බොත් ඔයගොල්ලන්ට උදේට හරිම ඉක්මනට ෂවර්මා හදලා දුවල පුතාලගේ ලන්ච් බොක්ස් එකට දාන්නත් පුළුවන්. ඔයගොල්ලෝ එහෙම හදනවා නම් එළවලු ටිකට ලුණු රෑට දාන්න එපා. ලුණු ටික උදේට එකතු කරන්න. ඔයගොල්ලොත් මේ වගේ රස්ම රස ෂවර්මා ගෙදරදී හදාගෙන රස විඳී කියලා මම හිතනවා. ඔයගොල්ලෝ මේ වීඩියෝ එකට කැමති නම් මේ වීඩියෝ එකට ලයික් එකක් දාලා යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. ඔයගොල්ලෝ තවම අපේ සිහින YouTube channel එක subscribe කරලා නැත්නම් මේ වීඩියෝ එක පහලින් තියෙන subscribe button එක press කරලා ඊට පස්සේ එන bell icon එකත් all කරන්න. එතකොට මගේ වීඩියෝ එකක් දාපු ගමන්ම
ඔයගොල්ලන්ට බලන්න පුළුවන් වෙයි. එහෙමනම් තවත් අලුත් දවසක තවත් අලුත් රෙසිපි එකකින් අපි හම්බ වෙමු. මේ වීඩියෝ එක බලපු ඔයගොල්ලෝ හැමෝටම ගොඩාක් ස්තුතියි.